හෙලෝ සුබ දවසක් හැමෝටම. මේ ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් අද මම ඔයගලන්ට මේ කියා දෙන්න යන්නේ කොහොමද අපි web page එකක් නිර්මාණය කරගන්න කියන එක. ඉතින් මෙතෙන්දී මේ video series එකත් ඔයගලන්ට ඇත්තටම සීරියස් එකක් විතර තමයි බලා ගන්න පුළුවන් වෙන වීඩියෝස් ටික. හරි. ඉතින් හේතුව මොකද අපි step by step කොහොමද HTML සහ CSS පාවිච්චි කරලා චුටි දේවල් ටිකක් ඩිසයින් කරගන්න කියන එක තමයි මෙතෙන්දී මම අදහස් කරන්නේ. ඉතින් බේසික් දැනුම. නමුත් අපිට අවශ්‍ය දැනුම. ඉතින් අපි කොහොමද මේ දේවල් ටික හදාගන්නේ. හරි. ඕකේ. වැඩි කතා නැතුව අපි යමු අපි බහිමු වැඩේට. හරි. ඉතින් මෙතනදී මුලින්ම මම මගේ ස්ක්‍රීන් එකට මම මාරු කරගත්තා. මාරු කරගෙන ළමයි මගේ මුලින්ම ඕගොල්ලෝ ඒ කියන්නේ ඕගොල්ලන්ගෙත් මගේ වගේම web projects කියලා ෆෝල්ඩර් එකක් තියාගත්තොත් හොඳයි desktop එකේ. හරි නැත්නම් ඔයා කැමති තැනක. ඉතින් මේ web projects කියලා ෆෝල්ඩර් එකක් තියාගෙන ඒක ඇතුළට ගිහිල්ලා අපි right click කරලා new ගිහිල්ලා මෙන්න මේ text document කියන එක ගන්නවා. හරිද? text document කියන එක අරගෙන අපිට මෙන්න මෙතන ඔයාගේ මෙන්න මේ .txt කියන කැලේ පේන්නේ නැත්තම් ළමයි. හරිද? පළවෙනි දේ තමයි ඔන්න ඔයාගේ home එකේ ඉඳන් view tab එකට ගිහිල්ලා file name extensions කියන ටික එක enable කරගන්න එක. ඒ කියන්නේ මෙතන txt පේන්නේ නැත්තම් file name extensions කියන ටික එක enable කරගන්න එක. ඔයාට මේ Windows 10 වගේ නැත්තම් Windows 8 වගේ නෙමෙයි නම් ඔයා පාවිච්චි කරන්නේ. ඔයාට වෙනවා how to enable file extension in Windows 7 කියලා ඔයාලා type කරන්න. නැත්නම් ඔයාගේ Windows version එක මෙතන type කරලා බලන්න. මොකද්ද ඔයාගේ Windows version එක සහ ඔයාගේ Windows version එක කොහොමද file extension එක enable කරගන්නේ කියලා. ඉතින් ඔන්න ඕක කරගත්තට පස්සේ අපිට හැමතිස්සම මේ .txt නැත්නම් .mp3 මොකක් හරි හදන ෆයිල් එකක ඒ file extension එක පෙන්නනවා. උදාහරණයක් විදිහට මම right click කරලා new ගිහලා word file එකක් හැදුවොත් Microsoft Word document එකක් මට පෙන්නනවා .docx කියලා. හැබැයි එකම වෙනස තමයි ඕගොල්ලන්ට පේනවා ඇති අපි ෆයිල් එක හදද්දී අපිට rename කරන්න force කරන්නේ. හරිද? rename කරන්න force කරන්න මෙන්න මේ අර file name එක කියන කොටස. ඒ කියන්නේ file extension එකට අමතරව file එකේ තියෙන කොටස තමයි file name එක. ඉතින් අපි දැන් මම මොකක් හරි අකුරක් click කරොත් එහෙම h කියලා click කරොත් එහෙම file name එක තමයි ළමයි rename කරන්න අපිට focus කරන්නේ. හරිද? force කරන්නේ. ඉතින් ඒ හේතුව තමයි අපි file extensions නොදැනුවත්ව මාරු කරොත් එහෙම සමහර වෙලාවට files corrupt වෙනවා. ඉතින් සමහර වෙලාවට viruses වලින් පවා කරන්න ඔය දේ. හරි. ඉතින් කොහොම වුණත් මෙතනදී මේ HTML document එකක් හදද්දි නැත්නම් මේ website වල HTML වගේ දෙයක් කරද්දී හරිද අපිට මේ file extensions අනිවාර්යෙන් ඕන වෙන්නේ නැහැ. හැබැයි දැනුම තියාගන්න එක number 1. හරි. okay. කොහොම හරි මේක enable කරගත්තා කියලා මම හිතනවා. ඉතින් මොකද කරන්නේ right click කරලා new ගිහිල්ලා මෙන්න මේ text document කියන එක ගන්නවා. අරගෙන මම කරන්නේ control A ගහලා ඒ කියන්නේ මේ ඔක්කොම ටික select කරගන්නත් ඔයාලට ඕන නම් පුළුවන්. index.html කියලා අපේ පළවෙනි page එක මෙන්න මෙහෙම enter කරලා හදනවා. ඉතින් yes කරන්න આવොත් yes කරන්න. හරි. ඉතින් කොහොම හරි index.html page එක හැදුවට පස්සේ ළමයි ඔයාට ඔයාගේ browser එක නැත්තම් default browser එක විදිහට තියෙන මොකද්ද? අන්න ඒ browser එකේ icon එක මෙතෙන්ට වැටේවි. සමහරට වැටෙන්නේ නැති වෙන්නත් පුළුවන්. කොහොම වුණත් මෙන්න මෙතන type එක අනිවාර්යෙන් වෙනස් වෙවි. HTML document එකක් නැත්තම් Chrome HTML document එකක් කියන එක. හරි. ඉතින් මේක ඔයාට අවශ්‍ය browser එකෙන් නෙවෙනම් open වෙලා තියෙන ඔයා කරන්න ඕනේ right click කරලා properties ගිහිල්ලා මෙන්න මේකේ change click කරලා ඔයාට අවශ්‍ය browser එක මගේ තියෙනවා Brave තියෙනවා Firefox තියෙනවා Internet Explorer තියෙනවා එක browsers තියෙනවා ඒ browser එකකට මාරු කරගන්න. ඉතින් මම උණු හින්දා බොන්නත් බැරි කිරින් දාග දාන්නත් බැරි එකම browser එක මොකද්ද Google Chrome හින්දා මම ඒක තමයි පාවිච්චි කරන්න ආසම එක. මොකද සාමාන්‍ය Google Chrome කියන්නේ RAM එකක් කන එකක්. හැබැයි දැන් නම් මගේ RAM එකේ ප්‍රශ්නයක් නැති හින්දා RAM එක 16GB තියෙන හින්දා මට Google Chrome දෙයියා ඇත්තටම හොඳයි. මොකද මට Firefox වගේ දේවල් පොඩ්ඩක් දිරවන්නේ නැහැ. හරි. okay. කොහොම හරි index.html කියලා ෆයිල් එක හදාගත්තා නම් ඔයාගේ පළවෙනි ස්ටෙප් එක එතනින් අවසానයි. කොහොම හරි මම දැන් චූටි මේක ඕක ඕපන් කරන්න කලින් ඕපන් කරමු දෙවෙනි වීඩියෝ එකේදී ඕපන් කරගන්න කලින් මොකද්ද මේ HTML කියන්නේ කියලා දැන් කියන්න. ඉතින් මම මුලින්ම ඔය ටික කිව්ව නැත්නම් ඉතින් බෝරින් නේ. ඉතින් අපි පළවෙනි ස්ටෙප් එකත් ඔය විදිහට කරගත්තොත් එහෙනම් අපිට ලේසියින්ද. හරි. නැත්නම් එහෙම පටන් ගත්ත ගමන් අපෝ HTML කියන එක කිව්වා කියලා යන්න පුළුවන්. හරි. අපි පොඩ්ඩක් ඒ ගැන දැනගන්න ඕනේ. HTML කියන ළමයි hypertext markup language. මට මේක දිහා බලන් ඉන්න බෑ පොඩ්ඩක් මේ S2 මේවා වෙනවා මොකද flash එක වදින්න. හරි. hypertext markup language තමයි hypertext HT markup language ML. හරිද? hypertext markup language තමයි මෙන්න මේ කියන වචනේ තේරුම. හරි. HTML කියන්නේ නිකන් හරියට අපේ body එක හැදිලා තියෙන ඇටකටු set එක තියෙන අන්න ඒ වගේ කියලා හිතා ගන්නකො. හරි. ඇටකටු set එක. එතකොට අපේ body එක ලස්සන කරන්න නැත්නම් අපේ body එකේ muscles මේ muscles නම් පැත්තකට දාන්නකො මේ මස් තියෙන්නේ. හරිද? එතකොට ওই මස් ටික පොඩ්ඩක් මේ ඔය ඇට සැකිල්ල උඩින් දාලා ගන්න. හරිද? අපිට CSS ඕන කරනවා. cascading style sheet. හරිද? උදාහරණයක් විදියට ඔයාට මේ වීඩියෝස් වලට අමතරව හරිද ඇත්ති වෙනකන් YouTube එකේ වීඩියෝස් තියෙනවා. හරිද? ඒවා ඉගෙන ගන්න. ඉතින් මම කියන්නේ මගෙන්ම ඉගෙන ගන්න කියලා. හැබැයි පුළුවන්
ඔයා උදාහරණයක් විදිහට HTML කියලා සර්ච් කරොත් එහෙම ඔයාට W3 ස්කූල් එකේ HTML ගැන ඉගෙන ගන්න ඇති වෙනකන් ඔයාට ක්‍රම තියෙනවා. හැබැයි බේසික්ස් දැනුම එපා. මම කරන්නේ මේ HTML මේ W3 ස්කූල් එකෙන් ගිහිල්ලා ඉගෙන ගන්නත් ඔයාට අවශ්‍ය බේසික් දැනුම මෙතනින් දෙන එක. හරි. ඊට පස්සේ ඔයාට CSS ගැන බැලුවොත් එහෙම. හරි CSS කියන්නේ අපි ඊළඟට ඉගෙන ගන්න ඊළඟම දේ, හරි අවශ්‍යම දේ. ඉතින් ඒක ගැනත් ඔයාට CSS ටියුටෝරියල්ස් ටික මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. හැබැයි කොහොමද අපි CSS ඇප්ලයි කරන්නේ, මොනවාද ක්‍රම, ඔය වගේ බේසික්ම දේවල් ටික තමයි අපි මෙතෙන්දී ඉගෙන ගන්න. එතනින් එහාට ඔයාට බාරයි W3 බෑ නම් ටියුටෝරියල් පොයින්ට් බෑ නම් ඕන මේක ගිහිල්ලා ඉගෙන ගන්න පුළුවන්. හරිද? ඕකේ. මම කියන්නේ එතෙන්ට යන්න කියලා මමත් කරනවා. හැබැයි ඕගොල්ලන්ට අවශ්‍ය දේවල් තමයි මගෙන් ඉල්ලන්නේ. ඊට පස්සේ මම කරන්නේ අවශ්‍ය විදිහට එක්සැම්පල්ස් නැත්නම් එක සාම්පල්ස් හදලා ඕගොල්ලන්ට කොහොමද මේක හදන්නේ වගේ දේවල් ටිකක් එළියට දාන එක. මොකද එතකොට ඕගොල්ලෝ අලුත් දේවල් හිතන්න නැත්නම් හදන්න පුරුදු වෙන හින්දා. හරි. කොහොම හරි HTML කියන්නේ ළමයි hypertext markup language, CSS කියන්නේ cascading style sheet කියන එක. ඉතින් HTML කියන්නේ හරියට අපේ ඇටකඩු සෙට් එක වගේ. ඉතින් CSS කියන්නේ අපේ ඒ ඇටකඩු සෙට් එක උඩින් අපිට පොඩ්ඩක් දැන් ලස්සන රූපයක් පේනවනේ අපේ. හරිද? මම ලස්සන දෙයක් නම් දන්නේ නැහැ. හැබැයි අපේ රූපයක් පේනවනේ. අන්නේ රූපයක් පේන අපිට මස් එපා මේ මස් තියෙන්නේ. හරිද? ඉතින් මස් යටින් වල ඒ නහර ඒවා අරව මේවා ඇති. හැබැයි මේ මස් ටික දාලා අපිට පොඩ්ඩක් පුරවලා ගන්න අපි CSS පාවිච්චි කරනවා වගේ කියලා හිතා ගන්න. ඒ කියන්නේ වෙබ් පේජ් එක නැත්නම් වෙබ් සයිට් එකක හරිද අර දාන ස්ට්‍රක්චර් එක හදන ස්ට්‍රක්චර් එක හදන්නේ අපි HTML වලින් කියලා ඔලුවට දාගන්නකො. හරි. හැබැයි ඒ හදපු ස්ට්‍රක්චර් එකට කලර්ස් දාන්න, එක ෆොන්ට්ස් වල වර්ගය නැත්නම් ෆොන්ට් සයිස් එක ලොකු කරන්න, පොඩි කරන්න, හරිද? ඊට පස්සේ highlight කරන්න, ඔන්න වගේ ජරබරස් ගොඩකට පාවිච්චි කරන්න පුළුවන් දේ තමයි CSS. ඉතින් ඔය දෙක අපි ඉගෙන ගත්තා කියන්නේ හොඳට ඇත්තටම අපිට සාමාන්‍යයෙන් දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ළමයි මේ HTML වලත් අපිට වැඩියෙන්ම වැදගත් වෙන ටැග්ස් කිහිපයක් තියෙනවා. අපි කියන HTML පාවිච්චි කරන දේවල් වලට ටැග්ස් කියලා. හරිද? ඉතින් මේ ටැග්ස් කියන දේවල් ගත්තාම අපිට HTML වැදගත්ම ටැග්ස් කිහිපයක් තියෙනවා. ඒ ටැග්ස් කිහිපය ඉගෙන ගත්තාම සාමාන්‍ය ලොකු දෙයක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට අපිට තියෙන්නේ CSS ඉගෙන ගන්න. CSS වලත් අපිට ඒ වගේ එක දේවල් ටිකක් තියෙනවා. ස්ටයිල්ස් දාන වෙදී. ඉතින් classes කියලා තියෙනවා, IDs කියලා තියෙනවා. ඒව ගැන අපි ඉස්සරහදී ඉගෙන ගමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් කොහොමද අපි මේ හදපු ෆයිල් එක, හරිද? අපි මේ හදපු ෆයිල් එක ඕපන් කරගන්නේ සහ අපි මේ ෆයිල් එක කොහොමද එඩිට් කරගන්නේ කියලා මම කියා දෙන්නයි. ඒ වගේම තමයි මතක තියාගන්න මේක අපි නෝට්පෑඩ් එකකින් මේක දිගටම කරගෙන යයි. හැබැයි මම ඉස්සරහට කියා දෙනවා මම පාවිච්චි කරන මෙතඩ්ස් මොනවාද මගේ ප්‍රොජෙක්ට්ස් ලේසි කරගන්න කියන එක. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.